ඔබටත් මටත් අදටත් හෙටටත් විදුලි බලය අත්‍යවශ්‍ය වන්නේ මූලිකවම ආලෝකය ලබා ගැනීම සඳහායි. අපට තිබෙන ප්‍රබලතම ආලෝක ප්‍රභවය වන්නේ සූර්යයා. දිවා කාලයේ නොමිලේම සූර්යයාගෙන් ආලෝකය ලැබුණද රාත්‍රියේදී හෝ අඳුරු ස්ථානයකදී ආලෝකය ලබා ගැනීම සඳහා අපට යම් පිරිවැයක් දරා කෘත්‍රිම ආලෝක ප්‍රභවයක් ක්‍රියාත්මක කරගත යුතු වෙනවා. ඒ සඳහා වඩා විශ්වාසදායී සහ කාර්යක්ෂම විසඳුමක් දැන් ග්ලෝබල් ලයිෆ්ස්ටයිල් ලංකා ආයතනය ඔබට ලබා දී තිබෙනවා. Powerlight Hybrid. හොඳින් සූර්යාලෝකය පතිත වන දිනයකදී උදෑසන 7:30 සිට සවස 3:30 දක්වා කාලය සූර්ය කෝෂයක් උපරිම කාර්යක්ෂමතාවයක් ලබා ගන්නා කාලය ලෙස හැඳින්විය හැකියි. මෙම කාර්යක්ෂමතාවය භාවිතා කරමින් කිසිදු අතිරේක වියදමකින් තොරව Powerlight Hybrid උපකරණය ඔබව ඕනෑම මොහොතක ආලෝකමත් කිරීමට සූදානම්. සූර්ය පැනලය සවි කිරීම සඳහා ඔබට GI බටයක ආධාරය අවශ්‍ය වෙනවා. ඒ හැරුණු කොට සවි කිරීමට අවශ්‍ය සියලුම උපාංග මෙම උපකරණය සමග ඔබට ලැබෙනවා. සෝලර් පැනලය සවි කිරීමේදී එහි පිටුපස ඇති එහා මෙහා කළ හැකි කොටස මුලින්ම නිවැරදිව සවි කරගත යුතුයි. ඒ සඳහා අවශ්‍ය කරන ඇණය සහ නට් එක ඔබ තෝරාගත යුතුයි. එමෙන්ම සූර්යාලෝකය ලබා ගැනීමට නම් ඔබ අවශ්‍ය කෝණය නිවැරදිව සකස් කරගත යුතුයි. ඒ සඳහා ඔබට ලැබී ඇති සම්බන්ධක මුදු දෙකක ඇණ ඉවත් කොට නිදහස් කරගත යුතුයි. එවිට සෝලර් පැනලය එහි ආධාරක කොටසෙහි ඇති දිගු සිදුරු තුළින් යවා GI බටය හා සම්බන්ධ කරගත හැකියි. මෙම සෝලාර් පැනලය සෙවණ නොවැටෙන දිනය පුරාම හිළු එළිය හොඳින් වැටෙන ස්ථානයක සවි කරගත යුතුයි. සෝලර් බටය හා GI බටය සම්බන්ධ කර ගනිද්දී GI බටය පැනලයට පහළින් සිටින ආකාරයටයි සවි කරගත යුත්තේ. මේ සවි කළ යුතු දිශාව වන්නේ ආනතිය ඉහළ සිට පහළට උතුරු දෙස සිට දකුණට විය යුතුයි. නිවසේ වහලය මත හෝ ඒ ආශ්‍රිත ස්ථානයක සවි කරන ලද සෝලර් පැනලය හොඳින් ආලෝකය ලැබෙන අවස්ථාවන්හිදී Powerlight Hybrid උපකරණය සූර්ය ශක්තිය භාවිතයෙන් ආරෝපණය කරනු ලැබේ. මෙම උපකරණය භාවිතා කරන ඔබට සූර්යාලෝකය අඩු වශයෙන් ලැබෙන දිනකදී හෝ මෙම උපකරණය වෙනත් ස්ථානයකට රැගෙන යාමට අවශ්‍ය වූ විටකදී සෝලාර් පැනලය නොමැතිව වුවත් ප්‍රධාන විදුලි පද්ධතියෙන් අවශ්‍ය පරිදි ආරෝපණය කර ගැනීමේ හැකියාවද ලබා දී තිබෙනවා. මෙය සවි කර ගැනීමේදී ප්‍රථමයෙන් සෝලාර් පැනලයේ සවි කර ඇති වයරය ප්‍රධාන පාලක පද්ධතිය හා සම්බන්ධ කරගත යුතුයි. ඉන්පසු ඔබට මෙය හිරු එළියෙන් හෝ විදුලි බල පද්ධතියෙන් පැය 8ක කාලයක් ආරෝපණය කරගත් පසු මෙම Powerlight Hybrid උපකරණය ඔබ හට සේවය කිරීමට සූදානම්. ප්‍රධාන පාලක පද්ධතියේ ඉදිරිපස කොටසේ ඇති LED bulb වලින් මෙම පද්ධතිය ආරෝපණය වනවාද නැද්ද සහ හිරු එළියෙන් ආරෝපණය වනවාද විදුලි බල පද්ධතියෙන් ආරෝපණය වන්නේ දැයි ඔබට පෙන්වයි. ප්‍රධාන පාලක පද්ධතියේ පිටුපස කොටසේ LED බල්බ 4ක් සවි කරගත හැකියි. මේ ආකාරයෙන් ඔබ එම බල්බ සවි කරගත් පසු ප්‍රධාන පාලක පද්ධතියේ ප්‍රධාන බල සැපයුම් බොත්තම ඔබන්න. එවිට ඔබ සවි කරගත් LED බල්බ සියල්ලම දැල්වේ. ඔබට ආලෝකය අවශ්‍ය වන ඕනෑම මොහොතකදී වඩා විශ්වාසනීය ලෙස සහ එම අවශ්‍යතාවය ඉටු කිරීම Powerlight Hybrid උපකරණය සූදානමින් සිටිනවා. ඔබට මේ සමග ලැබෙන විදුලි බුබුලු 4ම හොඳින් ආරෝපණය වූ Powerlight Hybrid උපකරණය මගින් නොකඩවා පැය 4ක් භාවිතා කිරීමේ අවස්ථාව තිබෙනවා. ඔබ භාවිතා කරන්නේ විදුලි බුබුලු 3ක් පමණක් නම් පැය 6ක කාලයක්ද, විදුලි බුබුලු 2ක් පමණක් නම් පැය 9ක කාලයක්ද මෙම සුමට LED විදුලි බුබුලු වලින් නිකුත් වන ආලෝකය ලබාගත හැකියි. එසේ නොමැතිව ඔබ එක් විදුලි බුබුලක් පමණක් ආලෝකය ලබා ගැනීම සඳහා භාවිතා කරන්නේ නම් නොකඩවා පැය 18ක කාලයක් මෙම Powerlight Hybrid උපකරණය ඔබව ආලෝකමත් කිරීමට සූදානමින් සිටිනවා. ඉතින් වඩා විශ්වාසදායී, අරපිරිමැසුම්දායී, පරිසර හිතකාමී, ආරක්ෂාකාරී ආලෝකයක් ඔබට ලබා ගැනීමට අවශ්‍ය නම් Global Lifestyle Lanka හඳුන්වා දෙන Powerlight Hybrid උපකරණයක් පිළිබඳව ඔබේ අවධානය යොමු කරන්න.